ආයිබෝවන් වාස්තු කලාව YouTube චැනල් එක හරහා වාස්තු ගැටලු පිළිබඳව ඔබ වෙත ගෙනයනු ලබන දැනුවත් කිරීම් මාලාවේ දෙවන වැඩසටහන ලෙස හඳුන්වා දෙන්න කැමති. එසේ දැනුවත් කරන වාස්තු ගැටලු ඔබ නොදැනුවත්ව ඔබ පදිංචි නිවසේ යෙදී තිබෙන්න පුළුවන්. නැතහොත් අලුතෙන් ඉදිකරගෙන යන නිවසේ යෙදෙන්නත් පුළුවන්. ඉදී කිරීමට බලාපොරොත්තු වෙන නව නිවාස සැලසුමේ දැකගන්නත් පුළුවන්. ඔබ කුමන අවධියක හිටියත් ඔබට මෙම වාස්තු ගැටලු පිළිබඳ දැනුම ඉතා වැදගත් වේවි, ප්‍රයෝජනවත් වේවි යයි විශ්වාසයෙන් මං ඒ පිළිබඳව මෙසේ දැනුවත් කරනවා. මම අද වීඩියෝ එකෙන් ඔබ වෙත ගෙනයනු ලබන නිවස ගිනිගත්වෙන නගරයෙන් නාවලපිටිය පාරේ මීටර් 100ක් විතර ගිය තැන ඉතාම ලස්සන්ට සුන්දරව නිමලා තියෙන නිවසක තොරතුරු තමයි මම අද ගෙනෙන්නේ. මේ නිවස වාස්තු දෝෂ පරීක්ෂාවට මම යන්නේ 2020 නොවැම්බර් මාසේ දවසක. මම ඒ ගිහාම ඒ නිවසේ අත්තිවාරම එල්ලකුරු හැඩයකට එහෙම නැත්නම් ඒක ප්‍රෝපාදයක් විදියකට තමයි අත්තිවාරම දාලා තිබුණේ. ඊට පස්සේ වහලය තනිපලයට හෙවිල්ලා තිබුණා. නිවසේ ප්‍රධාන දොර නිර්ත දිසාවට තිබුණේ. මගේ පොඩි ගයක් තිබුණා. මේ ලොරි රථයට ඉදිරියෙන් තියෙන්නේ ප්‍රේමචන්ද්‍ර මහත්තයාගේ එදා ඒ පුංචි නිවස. නිවාස දෝෂ පරීක්ෂා කරලා මම ඒ මොහොතේ එතුමාට මේ වගේ දෝෂ තියෙනකොට තියෙන ගෙදරක නිමැසියන් පිඳවන අපල විපාක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරා. එතකොට ඒ මොහොතේ මට ලොකු ප්‍රතිකර්මයක් කරන්න පුළුවන්කමක් තිබුණේ. ඒ මොහොතේ මම ප්‍රේමචන්ද්‍ර මහත්තයට යෝජනා කරා මේ නිරිතට පිට වෙන ප්‍රධාන දොර මාස 3ක වැනි පරිවාස කාලයකට වහලා තියන්න කැමති නම් ඔබතුමාට මේ නිවස හදාගන්න මුදල් හොයාගන්න, මුදල් උපයා ගන්න ක්‍රමවේදයක් මම කියලා දෙන්නම් කියලා. හැබැයි මේ මොහොතේ ප්‍රේමචන්ද්‍ර මහත්තයා එකඟ වුණා ඒ කාරණේට. මගේ කටයුතු ටික ඉවර වෙලා මම නිවසෙන් පිට වුණාට පස්සේ ප්‍රධාන දොර වහලා දොර නැවත වෙන කෙනෙකුට අරින්න බැරි වෙන්න අවහිර කරලා තිබ්බා. නිවාස දෝෂ පරීක්ෂාවෙන් පසු නිවාස සැලසුම ඇඳලා නිවසේ ඉදිකිරීම් කටයුතු ආරම්භ කරන්න මම සති 2කට පස්සේ නැකත් හදලා දුන්නා. මේක විශේෂත්වය තිබුණේ මම නැකත් හදලා දුන්නාට නිවස හදන්න, නිවස ඉදිකිරීම් කරගෙන යන්න මෙතුමට මුදල් තිබුණේ නැහැ. මෙතුමා පැහැදිලිව කිව්වා මේ මහත්මයාට ගේ හදන්න අතේ සල්ලි නැහැ කියලා. ඒත් මම කිව්වේ මේ කටයුතු ටික ආරම්භ කරන්න ඔබතුමාට ගේ හදන්න මුදල් ලැබෙනවා. එතකොට ඒ කිව්ව වචනේ විශ්වාසයෙන් මෙතුමා නැකත් දවසට ඒ අවශ්‍ය පුද පූජා ද්‍රව්‍ය ටික සූදානම් කරගෙන නිවසේ ඉදිකිරීම් කටයුතු ඉතාම සතුටින් බලාපොරොත්තු ඇතුව වැඩ පටන් ගත්තා. ප්‍රේමචන්ද්‍ර මහත්තයාගේ නිවස ඉදිකරන ඒ නැකත් කටයුතු ටික ආරම්භ වුණාට පස්සේ හරි සුන්දර සිදුවීම් ටිකක් වෙනවා. ප්‍රේමචන්ද්‍ර මහත්තයාගේ විදේශගත සහෝදරයෙක්
මේ නිවසේ මූලික කටයුතු ටික කරන්න අත්තිවාරම් දාන්න බේස් වලවල් කපලා ඒ වැඩ ටික කරගන්න බේස් කණු දාගන්න ස්ලැබ් එක දාගන්න ඒ අවශ්‍ය කටයුතු ටික මූලික පිරිවැය ප්‍රේමචන්ද්‍ර මහත්තයාගේ සහෝදරයෙක් විසින් දරන්න එකඟ වෙලා තියෙනවා. එතකොට ප්‍රේමචන්ද්‍ර මහත්තයා මට කියනවා මහත්තයා කිව්ව කතාව හරි, අනේ මගේ මල්ලි මට මේ ගේ හදාගන්න සහයෝගය දක්වන්න, ඒ කියන්නේ මූල්‍යමය පැත්තෙන් උදව් කරන්න දැන් අදහස ප්‍රකාශ කරලා තියෙනවා කියලා හරි සතුටින් කියනවා. හරි අහිංසක බලාපොරොත්තුවක්. නිවසක් හදනවා කියන එක හීනයක්ව හිටපු එතුමා අද බොහොම සුන්දර නිවසක සැපත සුවය ලබන්න වාසනාව කරලා තියෙනවා. සහ එතුමගේ සහෝදරයා ඒ වෙනුවෙන් පූර්ණ සහයෝගය දක්වලා තියෙනවා. ඒ වගේම ප්‍රේමචන්ද්‍ර මහත්මයාගේ මේ සාර්ථකත්වය පිටුපස එතුමාගේ මිත්‍රයෝ දෙන්නෙක් හිටියා. ඒ දෙපළ සිහිපත් කළ යුතුයි. ගිනිගත්තේන රංජුරාව ප්‍රදේශයේ සනත් මහත්මයා සහ බණ්ඩර මහත්මයා ඒ දෙපළ තමයි බොහොම උනන්දුවෙන් මා එතුමාගේ මේ වැඩ කටයුත්තට සම්බන්ධ කරේ. එතුමාලාගේ ඒ සම්බන්ධ කිරීම ගැන මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මෙතුමාගේ සාර්ථකත්වය. තවද මේ නිවසේ වැඩ කටයුතු සාර්ථක කරගන්න නන් අයුරින් සහයෝගය දුන් එතුමගේ සහෝදර සහෝදරියෝ මෙන්ම ප්‍රේමචන්ද්‍ර මහත්තයාගේ නෝනගේ පැත්තේ සහෝදර සහෝදරියෝද විශේෂයෙන් මතක් කරන්න. ඒ හැමෝටම අපි ස්තුතිවන්ත වෙනවා. එතුමාගේ නිවසේ පැවති පෙර දෝෂ පිළිබඳව මම පොඩි විග්‍රහයක් ගෙනෙන්නම්. නිරිත දිසාවට පිටවෙන්න දොරක් තියෙනවනම් ඔබේ නිවසේ පවුලේ සමගිය රැඳුනොත් දඩේ රැඳීමේ ගැටලුවක් තියෙනවා. ගෙදර ධනය රැඳුනොත් පවුලේ සමගිය රැඳීම සම්බන්ධව ගැටලුවක් තියෙනවා. එකම ගෙදර දෙන්න දෙමහල්ලෝ පදිංචි නොවී කෙනෙක් විදේශගත වෙලා ඉන්නවනම් ඒ වගේ වෙන වෙනම ජීවත් වෙනවා නම් මේ අය අතර තියෙන සම්බන්ධතාවය දුරස් බව ඇතිවෙන්න හේතුවක් මේ නිරිත දිසාවට පිට වෙන දොර. නමුත් ප්‍රේමචන්ද්‍ර මහත්මයාගේ ගෙදර ඒ වගේ ප්‍රශ්නයක් තිබුණේ නැහැ. බොහොම සමගියෙන් ජීවත් වෙච්ච පවුලක්. හැබැයි ධනය අතින් හීන වෙලා තිබුණා. ඒ දෝෂය නිසා එතුමාට ඒ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තිබිලා තියෙන්නේ. ඊට පස්සේ ගෙදර එක පළයකට තමයි වහලේ ගහලා තිබුණේ. එතකොට උස පිට්ටිය උඩ මුදුන් යටලී තියලා වහලේ ගහන්නේ. ඒක කුලහීන අයට හදන ගේක ස්වභාවයෙන් තමයි හැදෙන්නේ. ඒ ස්වභාවයට වහලේ ගැහුවට පස්සේ පුද්ගලයෙක් විදිහට පවුලේ කෙනෙක් කියන දෙයක් සමාජයේ පිළිගන්නේ නැති වෙන්න පුළුවන්.
ගෞරවය ආදරය ඒ දේවල් හීන වෙන්න පුළුවන්. ඒ වගේ තත්ත්වවලට මුහුණ දෙනවා. ඊට පස්සේ තමයි කොච්චර දක්ෂ වුණත් මොනයම් හෝ විෂයන් සම්බන්ධ කොතරම් දක්ෂ වුණත් ඒ අය විශ්වාස නොකරන මට්ටමට සමාජය ඒ අය විශ්වාස නොකරන මට්ටමට පත් වෙනවා. එතකොට ඒ දෝෂයත් මෙතුමාගේ ඒ පෙර නිවසේ තිබුණා. ඊළඟට තමයි අත්තිවාරම පොරොව හැඩයකට තියෙනකොට වියදම් පාර්ශවය වැඩි වෙනවා. සමහරට ලෙඩ දුක්කරපද වලින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙදෙට්ට ගේන දේවල් කෙටලා බිඳලා විනාශලා යනවා වෙන්න පුළුවන්. ඒ වගේ අර හානිකර තත්ත්වයන් වලට පත් වෙන්න තියෙන ඉඩ අවකාශය වැඩි වෙනවා. එතකොට අපි මේ නිවස බලන්ඩ කියන වාස්තු දෝෂ බලන්ඩ එනකොට බොහොම පහසුකම් අඩු මට්ටමකින් තමයි ජීවත් වෙන්නේ. නමුත් එතුමා හොඳට මිල මුදල් උපයපු කෙනෙක්. ඒක එතුමා කියනවා සහ එතුමාගේ ඒ මිත්‍රයන් දෙදෙනත් කියනවා. එතකොට ඒ පොරොව හැඩයකට තිබුණු අත්තිවාරමක යහතගේ ජීවත් වෙච්ච නිසා තමයි එතුමට ඒ අසාර්ථකකම යෙදිලා තිබුණේ. හැබැයි ඒ සියල්ල නිවැරදි වුණාට පස්සේ මෙතුමාද සාර්ථක මට්ටමකට පත් වෙලා තියෙනවා. එතකොට ඔබත් ඔබේ නිවසේ මෙවැනි දෝෂ යෙදිලා තියෙනවද? එහෙම වුණොත් මේ මං දැනට මේ පවසපු ඒ ඵල විපාක ඔබ විඳිනවද කියලා බලන්න. වාස්තු විද්‍යාවේදී දිශාගත කිරීම කරන විට නිරිත දකුණ කියන කෝණේ ප්‍රධාන නිදන කාමරය මාස්ටර් බෙඩ්රූම් එක ස්ථාපනය කරන්න කියනවා. එතකොට ප්‍රධාන නිදන කාමරේ දකුණු නිරිත දිසාවට දැම්මම අපි එතනින් පිටවෙන්න දොරක් දාන්නේ නැහැ. ජනේලයක් දැම්මට ප්‍රශ්නයක් වෙන්නේ ගේ ඇතුළට පියන් ඇරෙන්න දොරක් ප්‍රධාන ద్వාරයක් දාන්නේ නැහැ. එහෙම දැම්මොත් තමයි ඔය මම ඉහත කිව්ව ගැටලු වලට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම නිර්ත දිසාවට ගෙදර වැසිකිළිය එමෙතන නාන කාමරය යොදාගන්නේ නැහැ. එහෙම යොදාගත්තොත් නිදන්ගත රෝගවලට නිතර බෙහෙත් ඖෂධ භාවිතා කරන්න වෙනවා. හොඳයි. අපි ප්‍රේමචන්ද්‍ර මහත්මයා සහ එම මැතිණිය සමග නිවසේ පෙර තත්ත්වය සහ අද තත්ත්වය ගැන අදහස් කිහිපයක් විමසා බලමු. ඔවුන්ගේ සාර්ථකත්වයට අපි සුබ පතමු. මගේ නම ප්‍රේමද. ඔබට මම මේ අතතුරේ මගේ මිත්‍රයෝ කියලා. එක්කෙනෙක් කරුණාතිලක බණ්ඩාර කියලා කියනවා සනත් කියලා. ඒ දෙන්නට තමයි ඔබතුමා සම්බන්ධ කරන්න උලින් අවතිබුණා. මට මොනවද අස්වන්ට ඒගොල්ලන්ට උමනාව තියෙනවා. එදා හැන්දෑවේ 6 මාසිකද පිළිදෙන්න ඔබතුමාව ඒ යාළුවෝ දෙන්න එක්කගෙන ඇවිල්ලා තමයි මේ දී හදන්න සාකච්ඡා කරේ. ඔබතුමාට එදා මම ඒ කිව්ව සහ ඉල්ලීම් කරපු ඒ කියන්නේ ප්‍රධාන දොර වහන්න කිව්වා. එතකොට ඒ ගැන ඔබතුමාට ඒ මොහොතේ මොකක්ද හිතුනේ සහ මේ ඔබතුමා ඉතින් මට දෙන්න උපදෙස් ඉස්ලාම් ගෙට ඇවිල්ලා අපි කතා කරලා ඉඳලා කිව්වේ ඔබතුමා ගේ පරීක්ෂා කරලා බලන්න කිව්වා. ඉස්ලාම් මේ දොර වහන්න කිව්වා. ප්‍රධාන දොර වහන්න කිව්වා. එතකොට ඊට පස්සේ අපිට යන්න දෙන්න තැනක් තිබ්බේ නෑ. ඥානෙලින් තමයි අපි යන්නේ තමයි ආවිත්.
ඊට පස්සේ එහෙම ඉන්නකොට ඊට පස්සේ කිව්වා මේ ප්ලෑන් එක බලලා මේවා කරලා මේ කරන්න කියලා. ඊට පස්සේ මම කිව්වා මගේ අතේ සල්ලි නැහැ. ඇත්තටම මගේ අතේ සල්ලි තිබ්බේ නැහැ. ඊට පස්සේ ඔබතුමා මට උපදෙස් දුන්නා ඔයාට සල්ලි වලින් වැඩක් නැහැ. ඔයා වැඩි පටන් ගන්න. මමනේ කියන්නේ කියලා ඔබතුමා මට බල කරා. ඉතින් ඊට පස්සේ තමයි ඉතින් කමන්නේ නැහැ කියලා ඒක හදාගෙන ඊට පස්සේ එතුමා මට ප්ලෑන් එක ඇඳලා කියලා දුන්නා. නැකතට අවශ්‍ය නැකතට ඇවිල්ලා ඒ ජීව තීරම කරලා නැකතට ටිකක් කියලා ඔක්කොම කරලා මුල් දල් දීලා තීරම කරලා දුන්නේ ඔබතුමා. ඉතින් ඊට පස්සේ මේ හදාගෙන ගියා අපි දන්නේ නැහැ කොහොමද මේක මේ කියලා හිතා ගන්නවත් බෑ. හිතාගන්න බැරි සාර්ථක අපි මේක යක් කනන්න බලාපොරොත්තු වෙන හිටව මිනිස්සු නෙවෙයි. ඔබතුමා හරි ඇත්තටම ඔබතුමාගේ ආශිර්වාද තමයි අපිට මේ අද මේ තත්ත්වය අපි ඉන්නේ. මම හිතන්නේ ඔබතුමීටත් වචන කීපයක් තියෙනවා කතා කරන්න. ඒ ආපු ගමන් මගගෙන මේ එදා අපි මේ වැඩේ ආරම්භ කරන දවසේ ප්ලෑන් එක අඳින්න ඇඳපු දවසේ මම මේ ගේ වාස්තු බලන්න ආපු දවසේ ඒ ටික ගැන මම හිතන්නේ ඔබතුමීට කියන්න දෙයක් තියෙනවා. ඒ දානම් අම්ම කිව්වද කිච්චින්නේ ඒ වෙලාවේ බෑන අනිත් දෙන්නෙක් ආවත් කියලා මහත්තයා කිව්වා. ඊට පස්සේ කිව්වා දොර වහනා ජනෙල්ලේ කියලා මට කිව්වා. ඒක කිව්වා ඊට පස්සේ අපි දිනාවට මගේ ගියා. ඊට පස්සේ බෑන බැලුවට පස්සේ අපි කිව්වා මේ වගේ ගියා කොහොමද අපි හදන්නේ? මෙතන හදන්නේ. බෑන දැක්කට පස්සේ බය වුණා මෙන්න දියක් ගන්න ලක්ෂ 100ක් විතර ඕනේ වෙයි කියන එක මම හිතාගත්තා. ඊට පස්සේ මම මහත්තයාට කිව්වේ ලක්ෂ 100ක් විතර යනවා කියලා ඒකට කොහොමද අපි දැන් හදන්නේ කියලා. ඊපස්සේ දෙන්න කිව්වා කමෙන්ට් හිතාගන්න බලන්න. ඒ වෙනකොට මල්ලි තමයි අල්ලි. එයා තමයි ගියේ හදන්න මහත්තයාගේ මල්ලි. මහත්තයාගේ මල්ලි. එතුමගේ නම කොහොමද? සුමි. සුමි. ඔව් සුමි. සුමිත් නම්බර. දැන් එතකොට වල ඉන්නේ. කොයිද? දුබයි වල ඉන්නේ. ඔය ආපේ දිස්කම් පැටි වැඩ කරන්නේ. ඉතින් එයා එනවා යනවා. ඉතින් එයාට යාදී කිව්වොත් නම් ඉතින් ගන්නවා වගේ පිළිදු. තවත් මොකද මම කිව්ව හොටල් ගෙනෙන්නේ. ඉතින් මම මෙයාට පුරා පිළිදුන්න මේ තව වැඩි වෙයි. එයාට හරියන්නේ කියලා. ඔබතුමාට බෑන ඇඳට ඒ පෑනට තමයි මම පිළිගන්නවා. මම පිළිච්චිවා මොකද ඒදා ඒ වෙලාවේ බම්බේ කවුන්ටර් ආපු වෙලාවේ තමගේ නංගි නැති වුණා. ඒ නංගි ළමයි වෙන ගමන් පිළිච්චි වෙනකම් මේක නම හැමදාම සරල දෙයක් තමයි. මොකද මම කොහොමදත් පිළිච්චිය නෙවෙයි. දුන් වෙලල ගණනේ ගියෝ වැන්නලා අපිට ඒ අවශ්‍යතාවය මේ ගෙදරට නිල තුනක් ලැබෙනවා. ඔව් අපි විශ්වයට ආශිර්වාද කරනවා හැමදාම. අපිට ඔය අතරේ හිටියා. ඔව් එහෙම ගියක් හදන්න අවශ්‍ය නැහැ කියන තැන හිතවතුන් හිටියා. හිතවතුන්. එහෙම අය හිටියා. හැබැයි බණ්ඩාර සර් සහ සනත් මහත්තයා කියන්නේ දෙන්නට ලොකු උමනාවක් තිබුණා මාව මෙතෙන්ට සම්බන්ධ කරගන්න. ප්‍රේමචන්ද්‍ර මහත්මයා සහ එම මැතිනිය ඒ අයගේ ඒ සුන්දර නිවස ගොඩනග ගැනීම දක්වා ඒ ලැබූ අත්දැකීම් වාස්තු කලාව YouTube චැනලය හා සම්බන්ධව අදහස් ප්‍රකාශ කිරීම සම්බන්ධව අපි ඒ අයට කෘතඥතා පූර්වක ස්තුතිවන්ත වෙනවා සහ පවුලේ සෑම දෙනාට සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරමින් ඉදිරියේදී මෙවන් වීඩියෝ එකකින් නැවතත් හම්බෙනතුරු දැනට ඔබ channel එක subscribe කරලා like එකක් දාලා bell icon click කරලා තබා ගන්න. බොහොම ස්තුතියි.